සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ සරසවි කෙමිස්ට්‍රි YouTube channel එකත් එක්ක. ඉතින් මේ YouTube channel එකේ අද වීඩියෝ එකකින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇල්ඩිහයිඩ් කීටෝන. එහෙම නැත්නම් කාබොනයිල් සංයෝග වල වෙන් කර හඳුනා ගැනීම නැත්නම් හඳුනා ගැනීමේ පරීක්ෂා ටික ගැන. ඉතින් මේ කාබොනයිල් සංයෝග එහෙම නැත්නම් ඇල්ඩිහයිඩ් කීටෝන වල තියෙන පරීක්ෂා ඔයගොල්ලන්ගේ සිලබස් එකේ තියෙන ගොඩක් විශේෂ පරීක්ෂා. මොකද අනිකුත් කාබනික සංයෝග වලට නැති තරම් හඳුනා ගැනීමේ ප්‍රතික්‍රියා කීපයක්ම මේ කාබොනයිල් සංයෝග වල අඩංගු වෙන හින්දා. ඉතින් එහෙනම් වැඩි කතා වුණා නැහැ. අපි යමු ඉක්මනටම වීඩියෝ එකට. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් එනවා. හරි. අපි යමු එහෙනම් වීඩියෝ එකට. කාබොනයිල් සංයෝග හඳුනා ගැනීමේ ප්‍රතික්‍රියා. එතකොට පළවෙනි ක්‍රමය තමයි බ්‍රෙඩි ප්‍රතිකාරකය. ප්‍රතිකාරකය මගින් හඳුනා ගැනීම. බ්‍රෙඩි ප්‍රතිකාරකය මගින් හඳුනා ගැනීම. එතකොට අපි දන්නවා බ්‍රෙඩි ප්‍රතිකාරකය කියලා කියන්නේ මෙන්න මේ වගේ එකක්. NH2 ෆෙනිල් හයිඩ්‍රසින් කෑල්ලක් තියෙනවා. ඊට පස්සේ NO2 කාණ්ඩ එකක් තියෙනවා. මේක අපි හඳුන්වනවා 2,4 DNP 2,4 ඩයිනයිට්‍රෝ ෆෙනිල් හයිඩ්‍රසින් කියලා. 2,4 ඩයිනයිට්‍රෝ ෆෙනිල් හයිඩ්‍රසින්. එතකොට මොකද වෙන්නේ? ඇල්ඩිහයිඩ් හා කීටෝන වලට බ්‍රෙඩි ප්‍රතිකාරකය දැම්මම මේ බලන්න මම ගන්නවා මෙතන කීටෝනයක්. එයාට මම බ්‍රෙඩි ප්‍රතිකාරකය දානවා 2,4-DNP. බලන්න මෙතන තියෙන්නේ ප්‍රාථමික ඇල්කීන ප්‍රාථමික ඇමීන කාණ්ඩයක්. එතකොට මොකද වෙන්නේ? මේ ඔක්සිජන් එක්ක ඊමීන බන්ධනයක් සාදමින් මේක ඉවත් වෙනවා. එතකොට මේක රත් කරාම අපිට හම්බ වෙනවා CH3. බලන්න C පල්ලෙහින් ගන්නවා මම CH3 කාණ්ඩය. ද්විත්ව බන්ධනයකින් සම්බන්ධ වෙනවා නයිට්‍රජන් පරමාණුවට. ඊළඟට NH, ඊළඟට බෙන්සීන් කාණ්ඩය NO2. මේක ඇවිල්ලා තැඹිලි පැහැය. තැඹිලි එහෙම නැත්නම් රතු කහ පැහැයට හුරු ස්ෆටික රූපී අවක්ෂේපයක්. මම මේක ලිව්වොත් ඇල්ඩිහයිඩ් එකකට බ්‍රෙඩි ප්‍රතිකාරකය දානවා 2,4-DNP. උතන මට හම්බෙන්නේ CH3CH ද්විත්ව බන්ධන නයිට්‍රජන් NH NO2 මේකත් රතු කහ එහෙම නැත්නම් තැඹිලි පැහැය හුරු අවක්ෂේපයක්. මේක යාන්ත්‍රණය අපි ලිව්වොත් බලන්න මොකද්ද වෙන්නේ කියලා. මෙන්න තියෙනවා කීටෝන කාණ්ඩය සහ මෙන්න තියෙනවා NH2 NH NO2 බැගින් ඉන්න 2,4-DNP එක. මෙයාගේ එක සැරය මෙතන තියෙනවා. ඒක ප්‍රදානය කරනවා මෙතනට. මේක ගැලෙනවා උඩට. උතර මේකත් සාමාන්‍ය නියුක්ලියෝෆිලික ආකලන ප්‍රතික්‍රියාවක් විදිහටම තමයි යන්නේ. බලන්න හැදෙන්නේ මොකද්ද කියලා. CH3CO CH3 නයිට්‍රජන් හයිඩ්‍රජන් නයිට්‍රජන් බෙන්සීන් අණුව සහ NO2 කාණ්ඩ දෙක. ඊට පස්සේ මේ නයිට්‍රජන් පරමාණු මත ධනාරෝපණයක් තියෙන හින්දා මේක කැඩෙනවා මෙහෙට. එතකොට මේ එක සැරේ ඔක්සිජන් එක සැරේ ඉලෙක්ට්‍රෝන ප්‍රදානය කරනවා හයිඩ්‍රජන්ට. උතර හැදෙනවා. මොකද වෙන්නේ? හැදෙනවා මෙන්න මෙහෙම එකක්. CH3COH CH3NH NO2 දැන් මම මේක රත් කරනකොට ජල අණුවක් විතර ඉවත් වෙලා ගිහිල්ලා මට හම්බ වෙනවා CH3 ද්විත්ව බන්ධන නයිට්‍රජන් NH NO2 කියන මේක තමයි අන්තිම සංයෝගය. උතර මෙතන තියෙනෙත් අපිට ඊමීන බන්ධනයක්ම තමයි. උතර මෙයාගේ තියෙන විශේෂත්වය මේ ප්‍රතික්‍රියාවේ තියෙන හඳුනා ගැනීමේ තියෙන විශේෂත්වය තමයි පළවෙනි එක 2,4-DNP සමග තැඹිලි රතු පැහැති අවක්ෂේප ලබා දෙන්නේ ඇල්ඩිහයිඩ් හා කීටෝන පමණයි. එහෙනම් වෙනත් කාබනික සංයෝග වලින් ඇල්ඩිහයිඩ් හා කීටෝන වෙන්කර හඳුනා ගැනීමට බ්‍රෙඩි ප්‍රතිකාරකය යොදා ගන්නවා. අපි දෙවෙනි හඳුනා ගැනීමේ ප්‍රතික්‍රියාවට ගියොත් ඒක අපි ලියනවා ටොලරන්ස් ප්‍රතිකාරකය මගින් හඳුනා ගැනීම. ටොලරන්ස් ප්‍රතිකාරකය. අපි මුලින් බලමු ටොලරන්ස් ප්‍රතිකාරකයේ සාදා ගැනීම බැලුවොත් මෙහෙමයි කරන්නේ. සිල්වර් නයිට්‍රේට් ද්‍රාවණයකට මම ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් එකතු කරනවා. උතන මට සිල්වර් හයිඩ්‍රොක්සයිඩ් සොලිඩ් එක සුදු පාට අස්ථායි අවක්ෂේපය ඇති වෙනවා. මේක ටික වෙලාවක් ගියාම Ag2O සොලිඩ් දුඹුරු පහයට මේක ටිකක් කළු පාටට හුරුයි. කළු පහයට හුරු පත් වෙනවා. මම මොකද කරන්නේ? මේ හැදෙන සුදු පාට අස්ථායි අවක්ෂේපයට
වැඩිපුර ඇමෝනියා දිගින් දිගටම එකතු කරගෙන යනවා. උතට මට හම්බ වෙනවා AgNH3 twice කියන සිල්ව ඇමීන් සංකීර්ණය. මේක තමයි ටොලරන්ස් ප්‍රතිකාරකය. ටොලරන්ස් ප්‍රතිකාරකය කියලා කියන්නේ. හරි. බලන්න ඇල්ඩිහයිඩ් සමග ටොලරන්ස් ප්‍රතිකාරකයේ ප්‍රතික්‍රියා කරාම මෙහෙමයි වෙන්නේ. මේකට ටොලරන්ස් දැම්මම AgNH3 twice plus එක දැම්මම ඇල්ඩිහයිඩය ඔක්සිකරණය වෙනවා O- බවට. මාධ්‍ය භාෂ්මික හින්දා O- එක තමයි හම්බෙන්නේ. දැන මේ තියෙන ඇල්ඩිහයිඩය ඔක්සිකරණය වෙනවා මෙතන. ඔක්සිකරණනවා සිල්ව ඔක්සිහරණය වෙනවා සිල්ව සොලිඩ් එක බවට. ඒතර මේක රිදී පැහැති කැඩපතක් ලෙස දැකගත හැක. ඒ කියන්නේ මෙහෙමයි මේ පරීක්ෂණ නලයක මේක කරනකොට මේ පරීක්ෂණ නලය මෙහෙම කරනවා නම් මෙන්න මේ පරීක්ෂණ නලයේ බිත්තියේ රිදී කැඩපතක් විදියට මෙන්න මේක තැම්පත් වෙනවා. මෙන්න මේ බිත්තිය දිගේ මෙන්න මේ විදියට ඔය සිල්ව ටික තැම්පත් වෙනවා. ඕක තමයි රිදී කැඩපත් පරීක්ෂාව කියලා කියන්නේ. උතර මේක මෙන්න මේ විදියට රිදී කැඩපතක් විදියට මෙන්න මේ සිල්ව තැම්පත් වෙනවා. ඕකෙන් අපිට හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මම ගත්තොත් ඇරෝමැටික් ඇල්ඩිහයිඩයක් මේ විදියට මේ අර ටොලරන්ස් ප්‍රතිකාරකයේ දැම්මම එයත් ඔක්සිකරණය වෙනවා. දිත්ත බන්ධන O- ධන සිල්ව සොලිඩ් එක තැම්පත් වෙනවා. සිල්ව ඔක්සිහරණය වෙනවා. මේක ඔක්සිකරණය වෙනවා. ත්‍රෝ විදියට තමයි වෙන්නේ. ඊට පස්සේ මම ගත්තොත් කීටෝන ගැන ඇලිෆැටික කීටෝනයක් ගත්තොත් මේකට ටොලරන්ස් දැම්මම කීටෝන කියන කට්ටිය KMnO4 මගින්වත් ඔක්සිකරණය උනේ නැති හින්දා ටොලරන්ස් මගින් ඔක්සිකරණය නොවේ. එනම් රිදී කැඩපතක් ලබා නොදී. රිදී කැඩපතක් ලබා දෙන්නේ නැහැ. ඊට පස්සේ ඒ වගේම තමයි ඇරෝමැටික් කීටෝනයක් ගත්තොත් එයත් මේ විදිහමයි ටොලරන්ස් ප්‍රතිකාරකයත් එක්ක ඔක්සිකරණය නොවේ. එහෙනම් රිදී කැඩපතක් ලබා නොදී. එහෙමනම් අපි දන්නවා ටොලරන්ස් ප්‍රතිකාරකය මගින් අපිට පුළුවන් ඇල්ඩිහයිඩ් හා කීටෝන වෙන් කර හඳුනා ගැනීමට. ඇල්ඩිහයිඩ් හා කීටෝන වෙන් කරලා හඳුනා ගන්න ටොලරන්ස් ප්‍රතිකාරකය භාවිතා කරන්න පුළුවන්. ඊළඟ ක්‍රමය තමයි හඳුනා ගැනීමේ ක්‍රමය තමයි ෆේලිං ප්‍රතිකාරකය මගින් හඳුනා ගැනීම. මේ ෆේලිං ප්‍රතිකාරකය කියලා කියන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වැනි භෂ්මයක පවතින කොප ධන දෙක අපි කියන එකට කොප ටාටරේට් ද්‍රාවණයක්. එතකොට මොකද වෙන්නේ ෆේලිං ප්‍රතිකාරකය මගින් අපි ගත්තොත් ඇල්ඩිහයිඩ් මේකට කොප ධන දෙක ටාටරේට් ද්‍රාවණය දැම්මම වාෂ්මික මාධ්‍යයේදී ඒක ඔක්සිකරණය වෙනවා CH3C double bond O- ධන කොප ධන දෙක ඔක්සිහරණය වෙනවා කියුප්‍රස් ඔක්සයිඩ් බවට. මේක ගඩොල් රතු පැහැති අවක්ෂේපයක්. ගඩොල් රතු පාට අවක්ෂේපයක්. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි මෙයාට පුළුවන් මේ ඇලිෆැටික් ඇල්ඩිහයිඩ් ඔක්සිකරණය කරන්න විතරයි. ඇරෝමැටික් ඇල්ඩිහයිඩයක් ගත්තොත් මේකට මම ෆේලිං ප්‍රතිකාරකය දැම්මම භාෂ්මික මාධ්‍යයේදී ඔක්සිකරණය නොවේ. මේක ඔක්සිකරණය වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේකෙන් ගඩොල් රතු අවක්ෂේපයක් නොසෑදී. ඒ වගේම කීටෝන ඇලිෆැටික හෝ ඇරෝමැටික කියන කීටෝන දෙකෙන් එකක්වත් ෆේලිං ප්‍රතිකාරකය මගින් ඔක්සිකරණය වෙන්නේ නැහැ. එහෙනම් මේකිනුත් ගඩොල් රතු අවක්ෂේප නොසෑදී. එහෙනම් අපිට ෆේලිං ප්‍රතිකාරකයෙන් පුළුවන් ඇලිෆැටික හා ඇරෝමැටික ඇල්ඩිහයිඩ් වෙන් කර හඳුනා ගැනීම සිදු කරන්න පුළුවන්. හරි. උතර මේ ටික තමයි ඇල්ඩිහයිඩ් කීටෝන වල හඳුනා ගැනීමේ ප්‍රතික්‍රියා වලට තියෙන්නේ. අපි පොඩ්ඩක් එකකින් ප්‍රශ්නයක් කරොත් මේ බලන්න. එහෙනම් ඇල්ඩිහයිඩ් කීටෝන හඳුනා ගැනීමේ ප්‍රතික්‍රියා ගත්තොත් අපි මුලින්ම පාවිච්චි කරා පළවෙනියට බ්‍රේඩි ප්‍රතිකාරකය, දෙවෙනියට පාවිච්චි කරා ටොලරන්ස් ප්‍රතිකාරකය, තුන්වෙනියට පාවිච්චි කරා ෆේලිං ද්‍රාවණය. උතර බ්‍රේඩි ප්‍රතිකාරකයේ මගින්
වෙනත් කාබනික සංයෝග වලින් ඇල්ඩිහයිඩ් හා කීටෝන වෙන් කර හඳුනාගත හැකිය. ටොලරන්ස් ප්‍රතිකාරකය ගත්තම ඒකෙන් පුළුවන් ඇල්ඩිහයිඩ් හා කීටෝන එකිනෙකින් වෙන් කර හඳුනා ගන්න. ඊට පස්සේ ෆේලින් ප්‍රතිකාරකය ගත්තම පුළුවන් ඒකෙන් පුළුවන් ඇරෝමැටික් හා ඇලිෆැටික් ඇල්ඩිහයිඩ් වෙන් කර හඳුනා ගන්න. අපි ගත්තොත් මෙන්න මේ වගේ ක්‍රියාකාරමක් කරන්න පුළුවන් අපිට මේවා වෙන් කර හඳුනා ගන්න බලන්න. මම දන්නවා ග්‍රේඩි ප්‍රතිකාරකය, ටොලරන්ස් ප්‍රතිකාරකය හා ෆේලින් ද්‍රාවණය. ඒතරම් මේක මේ විදිහට වෙන් කරනවා. ඊළඟට මම සංයෝග ටිකක් ගන්නවා. CH3 C double bond O CH3 CH3 C double bond O H aldehyde. ඊළඟට benzaldehyde acetophenone සහ CH3 C triple bond C H alkyne. මේ බලන්න මම ගත්තොත් කීටෝනයක් රෙඩි ප්‍රතිකාරකයත් එක්ක ප්‍රතික්‍රියා කරනවා, ඇල්ඩිහයිඩයක් රෙඩි ප්‍රතිකාරකයත් එක්ක ප්‍රතික්‍රියා කරනවා, ඇල්ඩිහයිඩයක් ප්‍රතික්‍රියා කරනවා, කීටෝනයක් ප්‍රතික්‍රියා කරනවා. මේ දින ඇල්කයිනයක් එයා ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. ටොලරන්ස් ප්‍රතිකාරකය ගත්තොත් මේ කීටෝනයක් ප්‍රතික්‍රියා කරන්නේ නැහැ, ඇල්ඩිහයිඩය ප්‍රතික්‍රියා කරනවා, ඇල්ඩිහයිඩය ප්‍රතික්‍රියා කරනවා, කීටෝනය ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. මෙයා ප්‍රතික්‍රියා කළා සුදු අවක්ෂේපයක් දෙනවා. හැදෙන්නේ CH3 C triple bond C minus Ag+. මෙයා ප්‍රතික්‍රියා කළා රිදී කැඩපත ලබා දෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් ෆේලින් ද්‍රාවණයත් එක්ක මේක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. ඇරෝමැටික් ඇල්ඩිහයිඩයක් නෙමෙයි ඇලිෆැටික් ඇල්ඩිහයිඩය ප්‍රතික්‍රියා කරනවා ගඩොල් රතු අවක්ෂේපය ලබා දෙනවා. ඇරෝමැටික් ඇල්ඩිහයිඩ ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. කීටෝන කොහොමවත් ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. ආම්ලික හයිඩ්‍රජන් දරන ඇල්කයිනය ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. ඒතර මෙන්න මේ වගේ එකක් අපිට දැක බලා ගන්න පුළුවන් මේ සංයෝගයකින් එක වෙන් කර හඳුනා ගැනීමේදී. හරි. එහෙමනම් ඇල්ඩිහයිඩ් හා කීටෝන පිළිබඳ ඔයගොල්ලන්ගේ මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු කාබොක්සිලික් අම්ල සහ අම්ල හේලයිඩ් එස්ටර ඒ පිළිබඳ තියෙන වීඩියෝ එකෙන් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් එහෙමනම් ඒ වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.